අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ මම මගේ මුළු දවසම ගත කරපු විදිහ. උදේ 5:00 විතර ඉඳන් එකමාර විතර වෙනකම්ම පාඩම් වැඩ තමයි කරේ. ඊට පස්සේ තමයි අනිත් තිබ්බ වැඩ ටික කරේ. ඉතින් ඔක්කොම බලන්න මගේ වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් මං හිතුවා අද ඔයාලත් එක්ක ස්ටඩි ටිප් එකක් ෂෙයා කරගන්න. දැන් හිතන්න අපි මොකක් හරි විෂයක් පාඩම් කරනවා කියලා. එතකොට අපි ඒක ශබ්ද නගා හයියෙන් කියවන්න ඕනේ. එතකොට අපිට මේ කියවන එක හොඳට මතක හිටිනවා. මේක එකිනෙකාගේ එකිනෙකාට වෙනස් වෙන්න පුළුවන්. එක එක අයට වෙනස් ඉතින් සමහර අයට හිතින් කියවුවා මේක හොඳට මතක හිටින අයත් ඉන්නවා. හැබැයි මම හිතන්නේ පොඩක් අර සද්දෙන් පාඩම කියවනකොට ඒකට තියෙන අවධානය වැඩි. එතකොට අපි වෙන දේවල් වලට අවධානය යොමු කරන්නේ නැහැ. හිතින් කියවනකොට එහෙම නෙමෙයිනේ අපි හැම තැනකටම අපේ හිත යනවා. එක පාරටම ගොඩක් දුර යනවා. හැබැයි අර හයියෙන් කියනකොට පාඩමට අවධානය දීලා එතකොට හිත එහෙම අනේක පොඩ්ඩක් අඩු වෙනවා. කොච්චර කොහොම පාඩම් කරත් මතක හිටින්නේ නැත්නම් පොඩ්ඩක් ඒ පාඩම් කරන විදිය වෙනස් කරලා බලන්න. එතකොට මොකක් හරි පොඩි වෙනසක් වෙයි. ඊට පස්සේ 9ට විතර මම අර උදේට පෑන්කේක් තමයි හැදුවේ. මේ අර පැණිපොල් දාලා හදන පෑන්කේක් නෙවෙයි. ඊට වඩා ටිකක් වෙනස්. මෙහෙමත් හදලා බලන්න. මම මේක YouTube එකෙන් බලන් තමයි හැදුවේ. මේක රහයි. මම අර පැණිපොල් දාලා හදන පෑන්කේක්ස් වලට වඩා මෙහෙම කන්න ආසයි. පස්සේ ආයෙත් මම වැඩ පටන් ගත්තා. මේ දවස්වල මම ගොඩක් වැඩේක හිර වෙලා ඉන්නේ. කලින් දවස් ටිකේ කම්මැලිකම ඉඳලා දැන් මට වැඩ ගොඩ ගිහිලා. ඒක හින්දා එක දිගටම පාඩම් කරනවා. මේක දිගට පාඩම් කරන්නේ නැහැ. පොඩි බ්‍රේක් කරන් ටික වෙලාවක් නිකන් ඉඳලා එහෙම තමයි පාඩම් කරන්නේ. මම වලට තවත් ස්ටඩි ටිප් එකක් කියන්නම්. ඒ කියන්නේ මම පාඩම් කරන්නේ හයියෙන්නේ. එතකොට මට ඒක හොඳට මතක හිටිනවා. ඒ වගේම මම පාඩම් කරන්නේ තවත් කෙනෙක්ට උගන්වනවා වගේ. මම පාඩම් කරන්නේ මගේ ඉස්සරහ කෙනෙක් ඉන්නවා එයාට උගන්වනවා වගේ. මම දන්නේ නැති අලුත් පාඩමක් පාඩම් කරන්නේ ඒක මං කෙනෙක්ට උගන්වනවා වගේ. එතකොට ඒක මට හොඳට මතක හිටිනවා. මට වයිට් බෝඩ් එකක් තිබ්බා. මම O levels වලට පාඩම් කරද්දී මට වයිට් බෝඩ් එකක් තිබ්බා. එතකොට මම වයිට් බෝඩ් එකේ ලියලිය තව කෙනෙක්ට උගන්වනවා පාඩම් කරේ. දැන් මට වයිට් බෝඩ් එකක් නැහැ. හැබැයි දැනුත් මම පැන්සල් අරගෙන අර තව කෙනෙක්ට උගන්වනවා වගේ යට හොඳට තේරෙන විදිහට තමයි පාඩම් කරන්නේ. එහෙම කරාමත් අපිට ටිකක් හොඳට මතක හිටිනවා. මේක මට මතකයි අපි ඒ ලෙවල් ක්ලාස් යනකොට සර් කෙනෙකුත් කියපු විදිහක්. එතකොටත් මම මේක කලින් ඉඳන්ම try කරා මේ ක්‍රමේ. ඇත්තටම මේක සාර්ථකයි. මේක හොඳට මේකෙන් අපිට පාඩම් මතක තියාගෙන ඉන්න පුළුවන්. කොරියන් රාමෙන් එකක් හදාගන්න තමයි මේ යන්නේ. කොරියන් නෙමෙයි අර පොර්තුගීසියෙන් ආව කොරියන් රාමෙන් එක. ඒකත් හදලා කාලා ඒක නම් කන්න කූල් මොන හරි ඕනේ. නැත්තම් කඩ ගන්නවා. ඒක හින්දා මම බීමෙකුත් දාගෙන ඒක කෑවා. ඊට පස්සේ
පස්සේ දවල් වෙලා මම සමහන් එකක් හදන් බිව්වා හෙම්බිරිස්සාව හැදෙන්න වගේ. හෙම්බිරිස්සාව තමයි දැම්මට සමහන් බොන්න ආස නෑ මම. ඊට පස්සේ මං හවස් වෙලා සෝයා මීට් එකක් හැදුවා. මේ මං හදන විදිය ඇත්තටම මෙහෙම හදපුවාම බත් විතරයි බත්තුයි සෝයා මීටුයි විතරක් කන්න පුළුවන්. මාරම රහයි. ඒකට ඕන දේවල් තමයි මේ කපා ගන්න දැන්. මේවා කපලා තියාගත්තා. ඊට පස්සේ මම අර මේ අපි තඹ ගන්න සෝයා ටික මිරිකලා අරගෙන මේකට මේ කුඩු පැකට් එක දාලා කලවම් කරලා ටිකක් ගලා තියෙනවා. ඊට පස්සේ කුඩු පැකට් එකට කලවම් කරපු එකටම ලුණු 3-5 කහ කුරුඳුපොතු උළුහාල් මොනවද මන්ද එනසාල් උළුහාල් ඔක්කොම එකට දාලා කොටපු එකක්. ඊට පස්සේ තෙල් දාලා මේ සුදු ලුණුයි චුටක් කරවේගෙන ඉද්දි ඊට දාන්න ඕනේ මිරිස් කුඩුයි මස් කරි 3-5යි. ඊට පස්සේ ඒක බැලුනට පස්සේ අනිත් ඒවා දාලා කලවම් කරනවා. ඊට පස්සේ මේවා දාගන්න පුළුවන්.